හරි ඉතින් අපි මුලින්ම බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා බලමු. මේ මොඳයි බොක්ස් එකේ ඇඳලා තියෙනවා. මේ මොඩල් එකට අදාළ වෙන ඡායාරූපේ තමයි තියෙන්නේ මේ. මේකේ අනිත් එක වේරියන්ට් දෙකක් තියෙනවා. මේ එකක් 666X කියන එක මං ගාව තියෙන එක. අනිත් එක 666 කියන එක. ඒකෙදි මේ palm rest එකක් මේ විදිහේ palm rest එකක් එන්නේ නැහැ. spill proof backlit keyboard කියලා. ඒ කියන්නේ මේකට වතුර හරි තේ හරි බීම හරි හැලුනොත් ඒකට ඔරොත්තු දෙනවයි කියලා තමයි කියලා තියෙන්නේ. ඉතින් මේ keyboard එකේ තව තියෙන විශේෂාංගයක් තමයි මෙතන backlight effects කියලා. total keys 104ක් තියෙනවා. cable length එක 1.65 meters කියලා. එතන තියෙන operating system support කරන්නේ XP Vista 7 8 8.1 Windows 10. ඉතින් මගේ කම්පියුටරේ තියෙන Windows 10 මම හිතනවා ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි කියලා. ආයේ 8 backlight effects කියලා තියෙනවා. high profile tact keys provide more feedback than ordinary membran keyboard. lifespan up to 10 million keystrokes. කියන්නේ එක key එකක් මිලියන 10 පාරක් වුණත් ගහන්න පුළුවන් කියලා. ඒකේ කියලා තියෙන්නේ special laser print එකක් තියෙන. ඒක ගොඩක් කාලයක් තියෙනවායි කියලා. හීරෙන්නේ නැහැ කියලා ගහලා තියෙනවා. anti ghosting මම හිතන්නේ ඔය keys එක දෙක press වෙනකොට තියෙන ප්‍රශ්නයක් වෙන්න ඕනේ ඒක. ඒ විදිහේ ප්‍රශ්න නැහැයි කියලා තියෙනවා. මම ඒ සම්බන්ධව දන්නේ නැහැ. ඉතින් ඒක keys 25කට තියෙනවා කියලා තියෙනවා. arrow keys උත් එක්ක. ඉතින් game ගහන අය නම් ඒක මම හිතනවා හොඳයි කියලා. function key එකයි Windows key එකයි press කරාම gaming mode එක deactivate කරන්න පුළුවන් කියලා තියෙනවා. specification වල ආයේ ඒ ටිකම තියෙනවා වෙන විදිහකට. 11 shortcut keys 1.65 meters ultra durable code USB jack gaming cluster and anti ghosting cables. keyboard size එක මෙතන ගහලා තියෙනවා. මම මේක ගත්තේ MC එකේ තියෙන PC LAN කියන shop එකෙන් 1 year warranty හම්බුණා. රුපියල් 4000ක් වුණා. අද 2022 පෙබරවාරි 5 වෙනිදා. ඉතින් අදට තත්ත්වය ඕකයි. මම හිතනවා එයාලගේ තමයි ගොඩක් ගණන් අඩුම තිබ්බේ මම බලපු තැන් වලින්. අනිත් එක මේකේ ස්ටිකර් එක නම් එයාලා බ්‍රේක් කරලා තිබ්බේ. කිව්වා warranty stickers ගහන්න ඒව ගලවනවායි කියලා. අනිත් එක මේකෙත් එකම එකයි තිබ්බේ මම ගන්න මොහොතේ නම්. user manual එක ඔච්චරයි තියෙන්නේ. keyboard shortcut keys list එක තියෙනවා. anti ghosting keys වලට යාලා දාලා තියෙන Q A isn W normally game play කරනකොට press කරන keys ටිකක් තමයි දාලා තියෙන්නේ. ඒක effect එක නම් මම එච්චර හරියට දන්නේ නැහැ. press the light button on keyboard up to 8 kind of backlight effects. function key එකයි එක ඉඳන් 8 දක්වා ඔබනකොට backlight effects තියෙනවා කියලා තියෙනවා. brightness එකත් අපිට අඩු වැඩි කරන්න පුළුවන්. function key එකයි page up down එකයි press කරනකොට brightness එක අඩු වැඩි වෙනවා. function key එකයි Windows key එකයි press කරාම gaming mode එක inactivate deactivate කරගන්න පුළුවන්. okay guys මේ තියෙන්නේ අපේ keyboard එක black color එකක් තියෙන්නේ. normal USB port එකක් තියෙන්නේ. gold plated එකක් නෙමෙයි. අපි මේක plug කරලා බලමු. keyboard එක plug කරා. අපි PC එක on කරලා බලමු මොන වගේ lighting effects තියෙයිද කියලා මේකේ. අපි PC එකත් on කරා. wow ලස්සනයි ආ. ඉතින් මේ තියෙන මගේ mouse එක මේකත් mouse එක මම use කරන්නේ same brand එක. අපි light එක පොඩ්ඩක් නිවලා බලමු. කළුවරේදී පේන ඉතින් ඔයාලට පේන ඇති. ඉතින් ඔය විදිහට තමයි guys keyboard එක තියෙන්නේ. මම හිතනවා ඔයාලට යම්කිසි අවබෝධයක් එන්නේ නැති කියලා. ඉතින් මේකේ මෙතන shortcut keys උත් තියෙනවා. ඒ shortcut keys activate කරන්න අපිට පුළුවන්. මේක කියලා තියෙන විදිහට කරාම අපි පොඩ්ඩක් brightness එක වැඩි අඩු කරලත් බලමු. මේ විදිහට brightness එක අඩු වෙලාම යනවා. මේ තියෙන පොඩ්ඩක් වැඩි කරලා මම හිතන්නේ මේ තියෙන්නේ උපරිමය තත්ත්වයට ආවන් පස්සේ
මේ තියෙන දෙවනි ඉෆෙක්ට් එක, මේ තියෙන තුන්වෙනි ඉෆෙක්ට් එක, හතරවෙනි ඉෆෙක්ට් එක, පහ, හය, හතරයි පහේ නම් මට වැඩි වෙනසක් පේන්නේ නැහැ. 7 8 8 ලස්සනයි. ඕෆ් වෙලා ටයිප් කරන වෙලාවට විතරක් කීස් පත් වෙන එකත් ලස්සන ඉෆෙක්ට් එකක්. ඕකේ ගයිස්, ඉතින් ඕක තමයි අද අන්බොක්සින් වීඩියෝ එක. මම හිතනවා ඔයාලට යම්කිසි අයිඩියා එකක් එන්නේ නැති කියලා කීබෝඩ් එක සම්බන්ධව. ඉතින් මෙතන වයර් එක නම් ටිකක් මහත වයර් එකක් තියෙන්නේ. මෙතන පාම් රෙස්ට් එකත් හොඳයි. මේකේ මැටීරියල් එකත් අතට අහුවෙන විදිහෙන් නම් හොඳයි. පිටිපස්සේ සීරියල් නම්බර් එකක් ගහලා තියෙනවා. බ්‍රෑන්ඩ් මොඩල් නම්බර් එක තියෙනවා. අනිත් මේකේ මෙහෙම උස්සන්නත් පුළුවන්. ඕනනම් අපිට ඇන්ගල් කරගන්නත් පුළුවන්. මෙහෙම ඇන්ගල් කරගෙන යූස් කරනවා නම් ඒ යූස් කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මගේ කලින් Dell wireless keyboard and mouse මතක නම් ඔන්න මම ඒව ඔක්කොම දැන් විකුණලා තියෙන්නේ. ඉතින් විකුණන්නේ ඉතින් ඒව මට සෙට් වුනේ නැති හින්දායි. ඔයාලා කලින් ඒ වීඩියෝස් බැලුවා නම් ඔන්න හිතන්න ඉතින් කාලයක් ගියයින් පස්සේ මම ඒක විකුණලා දැම්මා. මට ඒක හරියට සූට් වුනේ නැති හින්දා. මම මේක පාවිච්චි කරලා බලලා කියන්නම් මොන හරි විස්තරයක් තියෙනවනම්. එතකන් channel එකත් එක්ක රැඳී ඉන්න. ආයෙත් ෆොටෝග්‍රැෆි සම්බන්ධ හරි ස්මෝල් ගැජට් සම්බන්ධ හරි වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහිල්ලා එන්නම්. මගේ නම කුෂාන් නාරංවල pixelvoice.com. See you.